මුගලන් මහරහතන් වහන්සේ දවසක් දනට වඩිනකොට මුගලන් මහරහතන් වහන්සේ පරක්කු වෙලා වැඩි. එදා සංඝයාට දානි දීලා ඉවරලා ඉතුරු වෙච්ච ඒවා ඉඳුල් කන මිනිසුන්ට, හිඟන මිනිසුන්ට දීලා. බඩගින්නේ මිනිහෙක් ආවා. ඒ මිනිහට දෙන්න දෙයක් නෑ. ඔක්කොම හාමුදුරුවෝ දානේ වළඳලා ගිහිල්ලා. ඒ මනුස්සයාට ඉතුරු වෙලා තිබ්බ කිරි පොඩ්ඩක්, කිරි කෝප්පයක්. අර පොල් කට්ටකට මිනිස්සෙක් දැම්මා. ඈ එන්න පල. මේ මනුස්සයා වෙවුලා වෙවුලා අර කුණු ගඳ ගහන ඇඟෙන් නාලත් නෑ, කොණ්ඩේ පීරලත් නෑ. ඔලොංගුව කරේ ලාගෙන යනකොට ඒ කිරි ටික බොන්න ඕන අයිනක ඉඳගෙන කියලා මොගලන් මහරහතන් වහන්සේ වඩිනවා. ඒ මොගලන් මහරහතන් වහන්සේ දැක්ක ගමන් අර මනුස්සයාට හිතුණා මම දානයක් දීලා නෑ, මේකවත් දෙන්න ඕනේ. ඇඟෙන් ගඳ යනවා, මස් මැස්සොත් වහනවා ඇඟේ. ඉතින් මොගලන් මහරහතන් වහන්සේ ළඟට ගියා. මොගලන් මහරහතන් වහන්සේ නැවතුණා. පාත්‍රයට කිරි එක වක් කරන්න වගේ හැදුවා, ගණියද දන්නේ නෑ. නිහඬව ඉන්නවා නිල් මැණිකක් වගේ. කිරි ටික පූජා කළා. කිරි ටික පූජා කළා. මුගලන් මහරහතන් වහන්සේ පාත්‍රයට අරන් එතන ඉඳලා වැළඳුවා. අර පාර අයිනේ අර හිඟන මිනිස්සයා මෙහෙම වැඳගත්තා. ඇස් දෙක පියාගත්තා. ඔබ වහන්සේ පරක් වෙලා ආවේ නම් මං උදෙසාමයි. මට පින කරගන්නමයි ආවේ. මට පින කරගන්නමයි ආවේ. ඔබ වහන්සේ මට අනුකම්පා කළා. ඔබ වහන්සේ ඉරහඳ අතගාන බව බුදුරජාණන් වහන්සේගෙන් මිනිසුන්ගෙන් මම අහලා තියෙනවා. ඒ උත්තමයා මගේ කිරි ටික පිළිගත්තා, වැළඳුවා. සාරිපුත්ත මොග්ගල්ලාන උත්තමයෝ අග්‍ර ශ්‍රාවකයෝ කියලා හිඟන මගේ කන් දෙකටත් ඇහුණා. බුදුරජාණන් වහන්සේගේ ජ්‍යෙෂ්ඨතම පුත්‍රයා ඉඳුල් කන හිඟන්නගේ කිරි ටික බිව්වා. ඔබ වහන්සේ මා උදෙසාමයි ආවේ. ඇඟ සැහැල්ලු වෙනවා. ප්‍රීතිය ඇති වෙනවා. ප්‍රීතිය ඇති වෙනවා. ඔබ වහන්සේ මේ දුක්ඛිත සංසාරයෙන් එතර වෙච්ච කෙනෙක්. ඇහැට ඇලෙන්නේ නැති කෙනෙක්, කනට ඇලෙන්නේ නැති කෙනෙක්. මෝහය නාසයට දිවට කයට ඇලෙන්නේ නැති කෙනෙක්. ඔබ වහන්සේ ඇහි යථාර්ථය දැක්ක කෙනෙක්. අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියලා. ඔය ඉඳුල් කන මනුස්සයා ඉඳුල් ටික කන්ට සංඝයා වළඳලා ඉවර වෙනකල් අයිනේ ඉඳලා සංඝයා යනකල් කියන බණ අහගෙන හිටපු එක්කෙනෙක්. හිඟන්නෙක් වෙලත් බණ අහලා හිත එකඟ වෙච්ච ගමන් ආවා ගැලපි ගැලපි. මේ ආයතන හය අනිත්‍ය දුක්ඛ අනාත්ම විදිහට විමස විමස ඉන්නකොට බලන්නකො ධර්මයේ විසින් මොහුගේ සක්කාය දිට්ඨිය ප්‍රහාණය කළා, විචිකිච්ඡාව ප්‍රහාණය කළා, සීලබ්බත පරාමාස ප්‍රහාණය කළා, සෝතාපන්න ශ්‍රාවකයෙක් බවට පත්. මෙයා දන්නේ නෑ මේ වැඳගෙන ඉන්නේ දවස් කීයක්ද කියලා දන්නවද? 7 දවසක්. ඔන්න අද කාලේ ඒ කාලේ වෙනස. පාර අයිනේ හිඟන මිනිසෙක් දවස් 7ක් වැඳගෙන ඉන්නවා. කවුරුත් කූත් දන්නේ නෑ. අද කාලේ නම් ඒම 7 වෙනි දවසේ මලකුණ වැටුණා. මැරිලා. දෙවියන් අතර ඉපදුණා. දිව්‍ය අප්සරාව රන් ලියවැල් වගේ ශරීරයෙන් සුදු රැස් විහිදෙන සඳුන් සුවඳ හමන දිව්‍යාංගනාවෝ ලක්ෂ ගාණක් වේවානේ. අර කුණු ගඳ ගහපු ඇඟ රත්තරන් පාටයි දිව්‍ය රාජයා. දිව්‍යාංගනාවෝ ටික වටේට ඉන්නවා. ඇස් දෙක පියාගෙන කල්පනා කළා මොන පිනකින්ද මා දෙවියන් අතර ඉපදුනේ? මේ හිඟන කුෂ්ඨයාගේ මේ හිඟන මනුස්සයාගේ කිරි ඩිංගිත්තක් මුගලන් මහරහතන් වහන්සේ වැළඳුවා. මගේ ආචාර්යන් වහන්සේ වඳින්න යන්න ඕන කියලා දෙවියන් අතර ඉපදිලා පළවෙනි කෘත්‍යය කළේ මේ මුගලන් මහරහතන් වහන්සේගේ සිරිපතුල වැඳපු එක. මුළු. රජගහ නුවරම බබළුවාගෙන ඒ කුටියට ඇතුල් වෙලා පා වැන්දේ. ඔබ වහන්සේ මට පිහිට වුණා. මම දුකෙන් නිදහස් කෙරෙව්වා. ස්වාමීනි, ගුරු පූජා පිණිස මම දෙන්න දෙයක් තේරෙන්නේ නැහැ. හැබැයි මම ඔබ වහන්සේ ඉදිරියේ පොරොන්දු වෙන්නම් යමක්. මේ මනුස්ස ලෝකේත් දිව්‍ය ලෝකේත් හැමතැනම මනුෂ්‍යයාට පහර දෙන බලවත්ම කෙලෙසේ තමයි කාමය, රාගය. මේ හැඩ වැඩ නැති මිනිස්සු අතරත් හැඩ වැඩ නැති ස්ත්‍රී පුරුෂයන් කාමයෙන් වෙලී දැවි දැවි පිච්චි පිච්චි ඉන්නවා. ස්වාමීනි, මං දෙව්ලොව උපන් සැනින් මා දුටුවා. දිව්‍ය අප්සරාවෝ ලක්ෂ ගාණක් මා පිණිස විමනේ සිටිනවා. මගේ ගුරු දෙවිඳුන්ට පුදන්න දෙයක් නෑ. මං අද ඔබ වහන්සේ ඉස්සරහ බඹසර සමාදන් වෙනවා. නිවන් දකින ජීවිතේ දක්වා මං ස්ත්‍රියක් අතින් ස්පර්ශ කරන්නේ නෑ කියලා කිව්වා. අර එදා මුගලන් මහරහතන් වහන්සේට අර හිඟන්නා වැන්දි එදා ඉඳලා අද දක්වාම ඒ අත් දෙක ධාතු කරඬුවක් වගේ තියෙනවා සුද්ධව. ඒ වාගේ මහා බ්‍රහ්මචාරී දෙවිවරුන් බලු පැටව් වගේ මහරහතන් වහන්සේ ළඟ වැඳ වැටෙද්දී අපි මොනුන්ද? අනේ මේ අහිංසක මිනිස්සුන්ට, මේ සැදැහැවතුන්ට ඉක්මනින් සසර දුකින් නිදහස් වෙන්න වාසනාව ලැබේවා..